මෙන්න මේ ඇටේ මොන පළතුරේ ඇටයක්ද කියලා දන්න අය කියන්නේ පිටරට අය නම් විශේෂයෙන්ම දන්නවා. හැබැයි මේක අපේ රටේත් මේ පළතුරට ආවේණික ඒ වගේම රසම රස හැමෝම ආස කරන පළතුරක් තියෙනවා. අන්න ඒ ජාතිය පළතුරක ඇටයක් තමයි මේ ඇටේ. දන්න අය කියන්නකෝ බලන්න. හරිම රසයි. මේක අර මං ඉස්සෙල්ලා පෙන්නුවා නේද ඇට වර්ගයක්. ඒ ඇටේ ලයිචි ගෙඩියක් මේක පිටරට හැදෙන්නේ අපේ රටේ රඹුටන් වගේ. කොයි හරිම රසයි නියම රඹුටන්. මෙන්න මේ බලන්න ඒක ඇතුලේ තියෙන්නේ මේ ඇටේ. මෙන්න මේක තමයි මම ඉස්සෙල්ලා ඔයගලන්ට පෙන්නුවේ ලයිචි ගෙඩිය. ඒ කියන්නේ අපේ ලංකාවේ නියම රඹුටන්. හරිම රසයි. මේ තියෙන්නේ දැක්ක නේද? මේ තමයි ගැලවුවට පස්සේ අර රඹුටන් ගෙඩිය වගේ තියෙනවා. හරිම රසයි. මේක වයින් එකක් මේක. චයිනාවල තියෙන වයින් එකක තමයි මේ වයින් බොටල් එක තියෙන්නේ ටින් එකක්. අපේ අර තියෙන බීම ටින් වගේ මේ ඒ රටේ ටින් එකක්. ඒ වයින් ඒ සාරෙන් වයින් හදලා ඔය ගෙඩිය ඒක ඇතුලේ තමයි දාලා තියෙන්නේ. අපිට වයින් එක බීලා ඉවර වෙනකොට ලයිචි ගෙඩියත් කන්න පුළුවන්.